ආයිබෝවන් යාළුවනේ ආතල් කිචන් එකෙන් තවත් රසවත් කෑමක් ඔයාලට ගෙනාවා. අපි අද හදන්නේ පොල්ලාප්ප. මේ සමහර පැත්තවලට මේකට බිබික්කන් කියලාත් කියනවා. අනේ නම නම් කියන්න එපා විලි ලැජ්ජයි හින්දා මේ පොල්ලාප්ප කියලාම කියන්න. අපි බලමු මේක හදාගන්නේ කොහොමද කියලා. ඉස්සෙල්ලාම හාල් පිටි ග්‍රෑම් 500ක් අරගෙන මේ විදිහට අපි වතුර දාලා ඒක හොඳට අනා ගන්න ඕන. සාමාන්‍යයෙන් මේක ආප්ප හදන විදිහටමයි සිද්ධ වෙන්නේ. පොඩි පොඩි දේවල් ටිකක් විතර වෙනස් වෙන්නේ. අපි මේක හොඳට වතුර දාගෙන අත් ගහ ගන්න ඕන. ඔයාලට මතක ඇති මං ආප්ප වීඩියෝ එකේදීත් මේක අනා ගන්නට පෙන්නුවා. ඒ විදිහටම තමයි යන්නේ. හාල් පිටි ටිකට මේ විදිහට දාලා හොඳට අනා ගන්න ඕන. ගොඩක් දියාරු වෙන්න අනන්නත් එපා. සාමාන්‍යයෙන් ක්‍රීම් එකක් වගේ එන ප්‍රමාණයට අනා ගන්න. ගොඩක් කට්ටිය ආප්පත් ගන්න දන්නෝනේ. මෙන්න මේ ගානට එනකම් මට වතුර මිලිලීටර් 400ක් විතර ගියා. ඔයාලා රෙසිපි එකේ තියෙන ප්‍රමාණයෙන් ගන්න ඔක්කොම ටික. මෙන්න මේ විදිහට ක්‍රීම් එකක් වගේ එනකම් මේක හොඳට අත් ගහ ගන්න ඕන. අත් ගහලා අපි මුකුත් දාන්නේ නැහැ. වතුරයි හාල් පිටි ටික විතරයි දාලා මේ විදිහට අත් ගහලා පැය 3ක් විතර අපි තියන්න ඕන. පැය 3ක් විතර තියන්න ඕන. ඊට පස්සේ අපි ලෑස්ති කර ගන්න ඕන අලුත් ඊස් ටිකක්, සීනි. ඔයාලා රෙසිපි එකේ තියෙන ප්‍රමාණයෙන් ගන්න. ඊට පස්සේ අපි පාන් පිටි ටිකක් ගන්නවා. පාන් පිටි. ඊට පස්සේ අපි ආයේ මිශ්‍රණය දී කරගන්න වතුර ටිකක් ගන්නවා. ඊට පස්සේ අපි සාමාන්‍ය පොල් ගෙඩියක බෑයක් ගාගෙන අරගන්නවා. පිටි ග්‍රෑම් 500 පොල් බෑයක් ඇති. ඊට පස්සේ අපි මේ ඔක්කොම ටික දා ගන්නවා මේ අපි අත් ගහගත්ත පිටියකට. පැය 3කට විතර පස්සේ තමයි මේ හදන්නේ. අපේ පාන් පිටි ටික දාගත්තා. ඊට පස්සේ සීනි ටික දාගත්තා. මේ පොල් ටිකත් දාගත්තා. ලොකු පොල් ගෙඩිත් නේ, සාමාන්‍ය පොඩි පොල් ගෙඩිත් නෙවෙයි. මධ්‍යම ප්‍රමාණය පොල් ගෙඩියක බෑයක් විතර තමයි ගත්තේ. මට ඒක පැන ගන්න නම් බැරි වුණා හරියට. ඊට පස්සේ අපි දිය කරගත්ත ඊස් ටික දා ගන්නවා. ඊස් ටික දාගෙන අපි හොඳින් අත් දෙක සෝදගෙන හොඳින් මේක අනා ගන්න ඕන. කැටි හිටින්න නැති වෙන්න. ඒ කියන්නේ මේක හැබැයි අනද්දී අපි අර ආප්පෙට වගේ ගොඩක් දියාරු වෙන්න ගන්නෑ. සාමාන්‍යයෙන් ඔයාලා දැන් පෙනීමේ මම අනා ගන්න ප්‍රමාණය අපි මේ හොඳට දැන් මේක ගොඩක් ටික හයි වෙලා තින්නේ. අපි වතුර චුට්ට දාලා මේක හොඳට කලවම් කරගෙන දී කරගන්න ඕන. ඇත්තටම ගොඩක් රසයි මේ වගේ කෑම සාමාන්‍යයෙන් දැන් කඩවල එච්චර දකින්න ලැබෙන්නේ නැහැ. පොල්ලාප්ප ඔයාලා කාලා ඇති මම ගොඩක් රසයි. සාමාන්‍යයෙන් ආප්පෙට සීනි දාලා කනවා වගේ. ගැමි කඩේක සාමාන්‍යයෙන් ගම්ම කඩේක වගේ නම් මේවා දකින්න තියෙනවා. ඉස්සරහම ගොඩක් ප්‍රසිද්ධයි මේ කෑම. දැන් නම් ඉතින් නෑ. දැන් පේස්ට්‍රි වගේ ජරවල් නේ කන්නේ ගොඩක් කට්ටිය. අපි මේ ටික හොඳට අනා ගන්නවා. ඒ වගේම යාළුවනේ channel එකේ subscribe කරලා bell icon එකත් press කරන්න. ගොඩක් කට්ටිය notification ආවේ නැහැ කියලා කියනවා. එහෙම ප්‍රශ්නකුත් තියෙනවා. සමහරව බෙල් එක ගහලත් නොටිෆිකේෂන් එන්නේ නැහැ. ඒකත් ඔයාලා පොඩ්ඩක් බලන්න. අපි මෙන්න මේ ප්‍රමාණයට එනකන් පිටි එක හදා ගන්න ඕන. සාමාන්‍ය මිලිලීටර් 100ක් 150ක් විතර දැම්මන් පස්සේ පිටි එක මේ ගන්නට එනවා. මේ විදිහට අර ආප් එකට තරම් දියාරු නෑ. ඊට වඩා පොඩ්ඩක් ගන්න කමයි. මෙන්න මේ ගන්නට අපි ගන්න ඕන අපේ මිශ්‍රණය. පොල් දාපු ඉඳ තමයි අපිට අර කැටි කැටි පේන්නේ සාමාන්‍යයෙන් නිකන් ස්මූත් ගතියක් නැත්තේ. ඊට පස්සේ අපි ඒක තියන්න ඕන පැය 3ක්. පැය 3ක් ඒක වහලා තියලා පැය 3කට පස්සේ මේ විදිහට අපි ආයේ ලුණු ටිකක් දානවා. අත් ගාලා පැය 3ක් තිබ්බා. අර විදිහට මිශ්‍රණය දී කර පැය 3ක් තිබ්බා. පැය 3කට පස්සේ දැන් ඔයාලට මේ පේනවා හොඳට ඒක පිපිලාවිල්ලා තියෙනවා. පැය 3කට පස්සේ තමයි අපි ලුණු දාගන්නේ. මිශ්‍රණය හදලා අපි වහලා දාලා පැය 3කට පස්සේ අරගෙන තමයි අපි හදන්න ගන්නෙ. පැය 3කට පස්සේ තමයි අපි ලුණු දාගන්නේ. පැය 3ක් විතර තිබ්බන් පස්සේ හොඳට මේ විදිහට පිපිලා වලට පේනවා. දැන් ඒක පාටක් ටිකක් දුඹුරු පාටට හැදලා තියෙනවා. ඊස් ටික හොඳ එකක් ගන්න. ඊස් පරුණම් පස්සේ හරියට මේක පිපෙන්නේ නැහැ. ඊට පස්සේ අපි කරන්නේ ආප්ප වගේම පිළි ටිකක් ගහලා රාජ්‍යයකට අපි අපේ මිශ්‍රණයෙන් පොඩ්ඩක් දානවා. දැන් දෙක විතර ප්‍රමාණයක් දාගන්න. දාලා එක පැත්තක් විනාඩි 2 ගානේ ඉවද ගන්න ඕන.
විනාඩි දෙකක් යනකම් අපි ඒක වහලා දෙනවා. මේ දින විනාඩි දෙකකට විතර පස්සේ අපි මේක ඊට පස්සේ විනාඩි දෙකකට පස්සේ අනිත් පැත්ත ගහ ගන්නවා. අනිත් පැත්ත ගහගෙන ඒ පැත්තත් විනාඩි දෙකක් එකමාරක් විතර බෙදුනන් පස්සේ පිච්චුනන් පස්සේ අපි ඒක බහ ගන්නවා. ගොඩක් ලේසි මේක නම් හදන්න. ඒ වගේම ගොඩක් රසයි. ඔයාලත් හදලා බලන්න අනිවාර්යෙන්. තාච්චියේ තෙල් ගොඩක් ගාගන්නත් එපායි. සාමාන්‍යයෙන් පළවෙනි ආප්පේ දෙක නම් සවුත් වෙලා යයි. ඊට පස්සේ නම් ඔයාලට හොඳට හදාගන්න පුළුවන්. එක පැත්තක් විනාඩි දෙක ගානේ මේ විදිහට රත් කරගත්ත පස්සේ ලස්සනට පොල්ලාප්ප ටික හදාගන්න පුළුවන්. මේ තින්නේ අපි හදාගත්ත පොල්ලාප්ප ගොඩක් රසයි, ගොඩක් ලේසි. මීට වඩා දෙයක් කියන්න ඕනේ නැහැ කියලා හිතනවා. එහෙනම් ඉස්සරහ වීඩියෝ එකදී ආයෙ හම්බෙමු. ඊළඟට නූල්ස් කොත්තු එක තමයි දෙන්නේ. මං ගිහින් එන්නම්. හැමෝටම බුස්සරණයි දීපීට.